සුබ දවසක් හැමෝටම. අද අපි බලන්නේ ලෝකේ තියෙන ලස්සන ලක්ෂරි කාර් එකක් වන Bentley Flying Scar යන වාහනය ගැන. ඉතින් මේ වාහනය 2014 නිෂ්පාදනය කරපු අනර්ඝ මෝටර් රථයක්. බෙන්ට්ලි කියන්නේ ඉංග්ලන්ඩ් වල ලක්ෂරි කාර් බ්‍රෑන්ඩ් එකක්. මේ වාහනේ නිෂ්පාදනය වන්නේත් ඉංග්ලන්ඩ් වල. ඉතින් මේ වාහනය ට්වින් ටර්බෝ හා W12 engine එකක් තමයි තියෙන්නේ. මේකේ උපරිම වේගය පැයට කිලෝමීටර් 320ක වේගයෙන් ගමන් කරන්න පුළුවන් විදියට තමයි හදලා තියෙන්නේ. ඒ වගේම ඔටෝ ගියර් 8කට මාරු වෙනවා. වැදගත්ම කරුණ තමයි මේකේ ස්පීඩ් එක 100ට යන්න යන්නේ විනාඩි 4ක් පමණ පොඩි කාලයක්. ඒ වේගයට අනුව සුදුසු ටයර් පවා යොදවලා තියෙන්නේ. ඉතින් මේක ෆෝ වීල් නිසා ඕනම මාර්ගයක් ගමන් කළ හැකි. ඇතුළාන්තේ වුණත් නවීන තාක්ෂණය යොදාගෙන නිෂ්පාදනය කරපු වාහනයක් තමයි මේ Bentley Flying Scar නැමැති වාහනය. ශබ්ද පද්ධතිය වුණත් නවතම තාක්ෂණය යොදාගෙන නිෂ්පාදනය කරපු අනර්ඝණ්‍ය සුපිරි ලක්ෂරි කාර් එකක් තමයි මේක. මේකේ ආසන වුණත් සුපිරි ලෙදර් වලින් තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් අදට වීඩියෝ එකෙන් සමුගන්නවා. වීඩියෝ එක හොඳයි නම් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. තවත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙන්න. හැමෝටම එහෙනම් ජය.